සාමාන්‍යයෙන් වෙනත් මොබයිල් ෆෝන් බ්‍රෑන්ඩ් වලට සාපේක්ෂව ගත්තම iPhone වලට errors එනවා අඩුයි. කාලයක් යනකොට slow වෙන ප්‍රශ්න, software crash වෙන ප්‍රශ්න, security bugs වගේ දේවල් ගොඩක්ම අඩුයි iPhone වල. හැබැයි ඔයා iPhone user කෙනෙක් විදිහට දැනගෙන ඉන්න ඕන හදිස්සියවත් ඔයාගේ iPhone එක software crash වුණොත්, slow වුණොත්, එහෙමත් නැත්නම් ඔයාගේම අත්වැරදීමකින් virus එකක් inject වුණොත් ගෙදරදිම ඔයාගේ iPhone එක හදාගන්න. ඉතින් මේ වගේ දේකදී ඔයාට පුළුවන් ලේසියෙන්ම repairing shop එකකට ඔයාගේ phone එක දීලා මේක fix කරගන්න. හැබැයි මේ වෙනකොට ඔයාගේ phone එක ගොඩක්ම වටින එකක්. ඉතින් ඔයාගේ data කොයිතරම් ඔයාට වටිනවද? ඉතින් ඔයාටම මේ දේවල් තනියෙන් ගෙදරදී කරගන්න පුළුවන් නම්, තනියෙන් ගෙදරදී phone එක පොඩි repair එකක් කරගන්න පුළුවන් නම් ඔයාගේ data ගැන ඔයාට කිසිම බයවීමක් වෙන්න අවශ්‍ය නැහැ. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයාට iPhone සම්බන්ධව, iPhone repairing සම්බන්ධව කිසිම දැනුමක් නැතත් මම step by step ඔයාට කියලා දෙනවා කොහොමද මේ දේවල් තනියෙන්ම කරගන්න කියලා. ඉතින් ස්ටඩි කරන කෙනෙක්ට වුණත්, iPhone user කෙනෙක්ට වුණත් මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි. ඒ වගේම ඔයාට එන ප්‍රශ්න වලට ඉස්සරහට future support එක දෙන්නත් මම බලාපොරොත්තු වෙනවා. ඒ නිසා subscribe කරලා එකතු වෙන්න අපේ channel එකත් එක්ක. තවමත් subscribe කරේ නැත්නම් එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ වීඩියෝ එකේදී මම use කරන්නේ software crash වෙච්ච iPhone 8 එකක්. ඉතින් iPhone 8 එකට latestම iOS 14.2 එක install කරන විදිහ තමයි මම මේ වීඩියෝ එකෙන් ඔයාලට පෙන්වන්න යන්නේ. ඉතින් අනිත් iPhone brand වල ලොකු වෙනසක් වෙන්නේ නැහැ. මේ විදිහටම තමයි යන්නේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හොඳයි. ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ iPhone එකට ඔයා format කරන්න යන iPhone එකට අදාළ firmware එක download කරගන්න එක. ඉතින් ඔයාට ඒක ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඔයා right ඊට පස්සේ ඔයා type කරන්න the iPhone wiki firmware කියලා search කරන්න. ඊට පස්සේ ඔයා මේ iPhone wiki firmware site එකට යන්න. right ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ categorize කරලා දිනවා Apple TV, Apple Watch මේ විදිහට. ඉතින් ඔයා format කරන්න යන්නේ iPhone එකක් නිසා ඔයාලට පුළුවන් මේ iPhone යටතේ තියෙන latest මේක iOS 14 කියන එක select කරගන්න. right ඉතින් මේක select කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් iPhone 14 කියන version එක support කරන versions ටික තියෙනවා මෙතන. ඉතින් අපි මුලින්ම බලන්න ඕනේ මේකේ දැනට sign වෙලා තියෙන iPhone iOS මොනවද කියලා. ඉතින් අපි ඒක බලමු මෙහෙම ipsw.me කියන site එකට යමු. right මේකේ iPhone කියන එකට යන්න. ඊට පස්සේ ඔයා යන්න ඔයා format කරන්න බලාපොරොත්තු වෙන iPhone model එකට. ඉතින් මම මෙතන format කරන්න යන්නේ iPhone 8 global කියන version එක. මේක select කරන්න. right ඉතින් ඔයාට දැනට කිසි ප්‍රශ්නයක් නැහැ iOS 14.2 එක සහ iOS 14.3 එක install කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ නිසා මම මෙතනදී latestම එක ඔයාට ඕනනම් download කරගන්න පුළුවන්. කොහොම වුණත් මම මෙතනදී iOS 14.2 එක තමයි download කරන්න යන්නේ. iPhone 8 iOS 14.2. ඉතින් ඔයාට මෙන්න මේ link එක click කර ගමන් iOS එක download වෙනවා. download වුණාට පස්සේ ඔයාට ඒක ඔයාගේ download folder එකේ බලා ගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ විදිහට download folder එකේ ඔයාට බලා ගන්න පුළුවන්. right ඉතින් ඊළඟට ඔයා දැනගන්න ඕන විශේෂම දේ තමයි ඔයා මේක format කරන්න යනකොට අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න හොඳ වර්ගයේ cable එකක්. cable එකේ damage තියෙනවා නම් use කරන්න එපා. ඔයාට iPhone එක format කරගන්න බැරි වෙයි. ඉතින් මම මේ විදිහට iPhone එකට connect කරගන්නවා මගේ cable එක. right ඊට පස්සේ මම කරන්න ඕනේ iTunes කියන software එක launch කරගන්න. iTunes කියලා මම search right ඉතින් මම දැනටමත් මේ iOS 14.2 එක download කරගෙන තියෙන නිසා මම iTunes එක launch කරගන්නවා. right ඉතින් කේබල් එකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා මෙතනදී. මම පොඩ්ඩක් මේක මේ විදිහට කනෙක්ට් කරගන්නවා. right ඉතින් මේ විදිහට කනෙක්ට් වුණා. right ඉතින් ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් ඔයාගේ iPhone එක දැන් කනෙක්ට් වෙලා තියෙන්නේ. ඉතින් මම මෙතනදී iPhone එකට software install කරන්න ඕන නිසා
මං අනිවාර්යෙන්ම මේ iPhone එක recovery mode එකට දාගන්න ඕනේ. ඉතින් recovery mode එකට දාන method එක තමයි ඔයාලට පුළුවන් iPhone 8 එකේ volume up එක එකපාරක් press කරලා අතාරින්න, ඊළඟට volume down එක එකපාරක් press කරලා අතාරින්න, ඊට පස්සේ power button එක press කරගෙන ඉන්න මේක restore mode එකට එනකම්. ඉතින් මම මේ විදිහට volume up එක press කරා ඇතෑරියා, volume down එක press කරා ඇතෑරියා, ඊට පස්සේ power button එක press කරගෙන ඉන්නවා. right, ඉතින් ඔන්න මං iPhone 8 එක recovery mode එකට දාගත්තා. ඉතින් ඔයාට මේ recovery mode එකට දාගන්න එක ටිකක් අමාරු වෙයි. ඔයා කරන්න ඕනේ ඉක්මනින්ම press කරලා අතාරින්න volume up එක, ඊට පස්සේ volume down එක, ඊට පස්සේ ඔයා side button එක, කියන්නේ power button එක press කරගෙන ඉන්න මේ recovery mode එක appear වෙනකම්. ඉතින් මේ කරන අතරවාරය තුල ඔයා අනිවාර්යෙන්ම ඔයාගේ phone එක ඔයාගේ laptop එකට හෝ PC එකට connect කරලා තියෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන prompt එනවා message එකක් iPhone එකේ error එකක් තියෙනවා කියලා. ඉතින් ඔයාට ඔයාගේ phone එකේ තියෙන data මකන්නේ නැතුව ඔයාට මේක restore කරන්න අවශ්‍ය නම් ඔයාට පුළුවන් update දෙන්න. ඉතින් සම්පූර්ණ data ඔයාට මේකේ අයින් කරන්න ඕන නම් ඔයාට පුළුවන් මේකේ restore කියන mode එකට යන්න. හරි. ඉතින් මම මෙතනදී මේ message එක cut කරනවා. ඊට පස්සේ ඔයා මෙතන ඔයාට බලා ගන්න පුළුවන් මෙතන update restore කියලා options දෙකක්. ඉතින් මෙතනදී මම restore කියන option එකට යන්නේ. ඉතින් මේක මේ උඩ නිකම්ම click කරොත් ඔයා direct වෙනවා download page එකට. ඉතින් මම මෙතනදී දැනටම download කරලා තියෙන නිසා මම මේ step එක මගේ හැරලා මම download කරපු file එක මෙයාට පෙන්නලා දෙනවා. ඉතින් මම මේ විදිහට select කරනවා. right. ඊට පස්සේ මමගේ downloads වල තියෙනවා මෙතන මම download කරපු firmware එක. මම මේක select කරලා open දෙනවා. ඊට පස්සේ මෙතනදී එයා message එකක් පෙන්නනවා iTunes will erase and restore your iPhone to iOS 14.2 and will verify the restore with Apple. ඉතින් මම මේ විදිහට restore කරනවා. ඊළඟට විශේෂයෙන්ම දැනගෙන ඉන්න ඕන දේ තමයි ඔයා මේ restore process එක කරන අතරේ වාගේ laptop එක අනිවාර්යයෙන්ම connect වෙලා තියෙන්න ඕන internet එකට. මොකද Apple server එකත් එක්ක මේක connect වෙලා මේ ඔයා install කරන්න යන firmware එක මෙයා verify කරනවා. right. ඉතින් මෙතනදී මේ extracting process එක තමයි මෙතනදී යන්නේ. හොඳයි. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ extracting process එක දැන් ඉවරයි. ඉතින් මේක බොහොම සරල දෙයක් ඔයාලට බලා ගන්න පුළුවන්. මේක තමයි official method එක Apple එකෙන් recommend කරන. ඉතින් market එකේ වෙන තරම් තියෙන tools මේ iPhone එක restore කරන්න. right. ඊට පස්සේ ඔයාගේ phone එක මෙයා prepare කරනවා iPhone restore එකට. ඉතින් මෙතනදි සිද්ධ වෙන්නේ iPhone එකේ IPSW එක. ඉතින් කියන්නේ මේ අපි download කරපු software එක Apple server එකත් එක්ක connect වෙලා මේක verify කරනවා. right. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන progress bar එකක් යනවා. ඉතින් අනිවාර්යෙන්ම iPhone එක connect වෙලා තියෙන්න ඕනේ. මේකට ලොකු data ප්‍රමාණයක් යන්නේ නැහැ මේ verification එකට. right. ඉතින් ඔන්න දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ progress bar එක යනවා. දැන් iPhone එක restore වෙනවා. ඉතින් මෙතනදී data ටික ඔක්කොම send වෙනවා ඔයාගේ phone එකට IPSW එක. විශේෂයෙන්ම මතක තියාගන්න ඕන දේ තමයි ඔයා මෙතනදී original cable එකක් use කරන්න. මොකද එහෙම නැති වුණොත් මේ iPhone එකේ ස්පීඩ් එකට අවශ්‍ය කරන වේගයෙන් data send කරන්න බැරි වෙනවා ඔයා use කරන cable එක හරහා. එතකොට ඉතින් error එකක් එන්න පුළුවන්. iTunes error 9 2004 වගේ errors එනවා. ඉතින් ඒ ගැන අපි ඉස්සරහට කතා කරමු. right. මෙතනදී නම් කිසිම අවුලක් නැහැ. මෙතනදී iPhone එක restore වෙනවා. right. ඉතින් ඔන්න දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන සම්පූර්ණ software එක restore වෙලා තියෙන්නේ. ඉතින් මේ progress bar එකක් යනවා iPhone එක boot වෙන්න. right. ඉතින් මේ progress එකෙන් පස්සේ ඔයා welcome screen එකට එනවා. ඊට පස්සේ ඔයාලට phone එක setup කරගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයාගේ phone එක boot loop වෙනවා නම්, phone එක slow වෙලා නම්, ඔයා phone එක second hand කාට හරි sell කරන්න යනවා නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ විදිහට ඔයා අලුතෙන් phone එක restore කරන්න. ඉතින් මේ විදිහට restore කරොත් කාටවත් ඔයාගේ data access කරන්න පුළුවන් හැකියාවකුත් නැහැ. ඒ වගේම phone එකේ මොනවා හරි software errors තියෙනවා නම්, crash වෙලා නම්, security bug එකක් තියෙනවා නම් ඒ දේවලුත් මේකෙදි අනිවාර්යයෙන්ම විසඳෙනවා, solve වෙනවා. right. ඉතින් අපි බලමු මේ progress එක යනකම්.
හොඳයි ඉතින් ඔන්න අපි ඉන්ස්ටෝල් කරගත්ත මේ විදිහට software එක right ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට setup කරගෙන යන්න. ඉතින් මේ විදිහට setup කරගෙන යනකොට මේක ඔයාගේම phone එක නම් කිසිම අවුලක් නැහැ. ඔයා කලින් use කරපු ඔයාගේ iCloud එක use කරලා ඔයාලට phone එක activate කරගන්න පුළුවන්. ඉතින් ඔයාට iCloud එක මතක නැත්නම් මේක activation lock වෙච්ච iPhone එකක් නම් ඔයාලට පුළුවන් මේක bypass කරන්න. ඉතින් මම ඊළඟ වීඩියෝ එකෙන් අරන් එනවා කොහොමද latest iOS 14.2 එක තියෙන latest iPhones කොහොමද iCloud එක activate කරන්න iCloud එක bypass කරන්න කියලා ඊළඟ වීඩියෝ එකෙන් අරන් එනවා. right එහෙනම් අපි හම්බෙමු. මේ වෙනකොට මාකට් එකේ ඕන තරම් software තියෙනවා ඔයාලට iPhone එකක් format කරන්න පුළුවන් support එක දෙන. ඉතින් කොහොම වුණත් මම මේ වීඩියෝ එකේදී ඔයාලට කියලා දුන්නේ official method එක iTunes හරහා කොහොමද ඔයාගේ iPhone එක format කරන්න කියන එක ගැන. ඉතින් මං හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් පැහැදිලි වෙන්න ඇති. ඉතින් මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඒ දේවල් පහත comment section එකේ අනිවාර්යෙන්ම දාන්න. ඉතින් මම මේකෙදී use කරේ iPhone 8 එකක්. මේ මෙතඩ් එක මේ විදිහටම යස් කරන්න පුළුවන් අනිත් iPhone වලට. ඉතින් පුංචි දේවල් ටිකක් විතරයි වෙනස් වෙන්නේ. ඒ දේවල් ගැන ඉස්සරහට අනිවාර්යෙන්ම වීඩියෝස් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් තවමත් ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න. මේ තියෙන්නේ මගේ social media මාව like කරන්න follow කරන්න මගේ updates ඉක්මනින්ම ඔයාගේ ළඟට ගෙන්න ගන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් ගොඩක් වැදගත් වෙයි නිසා අනිවාර්යෙන්ම ඔයාගේ social media වල share කරන්න අමතක කරන්නත් එපා. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.